බෝවන් අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ ටෙක්නික් ටිප්ස් YouTube channel එකෙන් එන තවත් වීඩියෝ එකක් එක්ක අද කතා කරන ඔයගොල්ලන්ට වැදගත්ම වීඩියෝ එකක් තමයි මේ ගේන්නේ. මොකද ඔයාලගේ දැන් සමහර කට්ටියට ගොඩක් ඇස්පෙනීමේ දුර්වලතාවයන් තියෙන නිසා සමහර Facebook WhatsApp වැනි social medias යනකොට post හරියට පේන්නේ නැති ගතියක් තියෙනවා. ඒක triple touch කරගමන් මේ විදියට පේන්නේ කොහොමද හදාගන්නේ. ඒ වගේම මේකේ තියෙන options කොහොමද අපි enable කරගන්නේ කියලා අද වීඩියෝ එකෙන් කතා කරමු. right මේ වැඩේ කරන්න මුලින්ම settings වලට යනවා වගේ phone එක. settings වලට ගියාම තියෙනවා accessibility කියලා option එකක්. ඒක touch කරගන්න. ඒක touch කරගෙන magnifications කියලා option එකක් තියෙනවා. ඒක touch කරන්න. මේක ටික එක on කරගන්න. ඊළඟට දෙවෙනි option එකක් තියෙනවා. ඒකත් ටික එක on කරගන්න. හැබැයි මේක ටික එක on කරගන්න මේ කියලා ඕන එකක් නැහැ. මේක accessibility shortcut එකක් විතර ඔයාලට පහසු කරවන්න. මේක off කරගත්තොත් කමක් නැහැ. දැන් අපි message වලට ගිහින් බලමු කොහොමද මේක වැඩ කරන්න කියලා. දැන් මම message වලට ගියා. දැන් මම touch කරනවා triple මෙන්න ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් මේක zoom කිරීමේ කියව තියෙනවා. එහා ගෙනියීමේ තියෙනවා. message බලන්න පුළුවන් මෙහෙම touch කරලා. ඔන්න ඔය වගේ කියාවක් මෙන්න මේකේ තියෙනවා. right ඉතින් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වේවි මේ වීඩියෝ එක. අනිවාර්යෙන් like කරන්න, subscribe කරලා නැත්නම් මගේ YouTube channel එක දැන්ම subscribe කරලා තියාගන්න. අලුත්ම videos ගේන්න බලාපොරොත්තු වෙනවා. lesson series, video tutor series, ඒ වගේම entertainment category එකට ගොඩක් videos මම කරලා තියෙනවා. ඒවත් බලන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් වැදගත් වීඩියෝ එකක් නම් like කරන්න, share කරන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ වෙනත් සුපිරි වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්.